මිහිමත තොරතුරු YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියන්න යන්නේ මම මේ වෙනකම් ඉදිරිපත් කරපු දේවල් වලට වඩා ටිකක් වෙනස් ආකාරයේ දෙයක් ගැනයි. ශ්‍රී ලංකා වාසී අපි හැම කෙනෙකුටම ඉතාමත් වැදගත් වෙච්චි සිදුවීමක් වන මෙය බෙදුම්වාදී කොටිත්වවාදීන්ගෙන් රට බේරා ගැනීමට අපගේ රණවිරුවන් ජීවිත පරදුවට තබා කළ මෙහෙමක් වන පුනරින් සටන පිළිබඳවයි. එදින ඔබට මතකද 1993 වසරේ නොවැම්බර් 11 වන දින පුනරින් යුද හමුදා කඳවුරට ඉතා දරුණු ලෙස LTTE කොටි ත්‍රස්තවාදීන් ප්‍රහාර එල්ල කිරීමට පටන් ගැනීමත් සමග කඳවුරේ සිටි යුදහා නාවික බට පිරිස් 600කට අධික පිරිසක් තම මව්බිම වෙනුවෙන් දිවි පිදුවා. ඒ අතර තවත් විරුවන් 400ක් පමණ කිසි දෙයක් කර කියා ගැනීමට නොහැකිව කඳවුරේ සිර වී සිටියා. මේ වන විටත් ත්‍රස්තයින්ගේ දරුණු ප්‍රහාර දියත් වෙමින් තිබුණා. කිසිදු හවුහරණක් නොමැතිව සිටි මේ බට පිරිස බේරා ගැනීමට මේ වන විට ඉහළ නිලධාරීන්ගේ අවධානය යොමු වී තිබුණා. ක්ෂණිකව ක්‍රියාත්මක වූ එවකට යුද හමුදාපතිව සිටි රොහාන් දලුවත්ත මහතාගේ මෙහෙයවීමෙන් එම බට පිරිස බේරා ගැනීමේ මෙහෙයුම දියත් කළා. ඔහුගේ උපදෙස් මත එම මෙහෙයුමට නායකත්වය දීමට යුද හමුදාවේ බ්‍රිගේඩියර් ශාන්ත කෝට්ටේගොඩ, ගුවන් කොමදෝරු වීරක්කොඩි, කමාන්ඩර් රෙජිමේන්තුවේ මේජර් චන්ද්‍රවංශ, එවකට කරීනගර් නාවික කඳවුරේ අනදින නිලධාරි සරත් වීරසේකර, ලුතිනන් ක්‍රමාණ්ඩ රවීන්ද්‍ර විජේගුණරත්න යන හමුදා නිලධාරීන් නම් වශයෙන් පෙන්වා දෙන්න පුළුවන්. මෙම නිලධාරීන්ට පුනරින් බේරා ගැනීමට ප්‍රධාන ගැටලුවක් වෙලා තිබුණේ බටපිරිස පුනරින් වෙත රැගෙන යාමයි. එය කෙසේ කරන්න දැයි යන්න ඔවුන්ට ගැටලුවක් වුණා. නමුත් පසුබට නොවූ අපගේ නිලධාරීන් අතරින් එම භාරදූර කාර්ය අනදින නිලධාරී සරත් වීරසේකර බාරගත්තා. කල්යල් නොබලා ක්ෂණිකව ක්‍රියාත්මක වූ සරත් වීරසේකර ඇතුළු නිලධාරීන් බටයන් 700ක් රැගෙන විශාල යාත්‍රා දෙකක් සහ කුඩා යාත්‍රා 10ක් පුනරින් බලා පිටත් වුණා. ත්‍රස්තයින්ගේ රේඩාර් පද්ධති මගහරිමින් සාර්ථකව පුනරින් වෙරළට යාත්‍රා කරමින් බටයින් 700ක් කඳවුර තුළට ඇතුළු වී සාර්ථක මෙහෙයුමක් දියත් කළා. ඉතා දරුණු මෙහෙයුමකට මුහුණ දී කොටි ත්‍රස්තවාදීන් පරාජය කළ අපගේ රණවිරුවන් පුනරින් කඳවුරේ දින 4ක් තිස්සේ ඉතා අසරණ වී සිටි බටයන් 400ක් පමණ බේරා ගත්තා. ජීවිතයත් මරණයත් අතර සටනක් කළ එම බට පිරිසට නැවත ජීවිතය ලබා දීමටත්, තුවාල වී සිටි 67ක් පමණ බට පිරිසකටද නැවත ජීවිතය ලබා ගැනීමත් මෙම මෙහෙයුමෙන් ලැබූ මහා ජයග්‍රහණය. හමුදා ඉතිහාසයේ වික්‍රමාන්විතම මෙහෙයුමක් ලෙස පුනරින් සටන ශ්‍රී ලාංකික අපට අදද සිහිපත් වන්නේ ජාතිකාභිමානයෙන්. ඉතින් මෙම පුනරින් මෙහෙයුමට නායකත්වය දුන් බොහෝ නිලධාරීන්ට සුවිශේෂී පදක්කම් හිමි වූ අතර අපිතාන් සරත් වීරසේකරයන් රණ වික්‍රම පදක්කමෙන් පිදුම් ලැබුවා. මෙවන් හමුදා මෙහෙයුම්වලදී අපගේ මව්බිම වෙනුවෙන් ජීවිත පූජා කළ මාගේ සහෝදර රණවිරුවන්ට නිවන් සුව ප්‍රාර්ථනා කරමි. හොඳයි එහෙනම්. නැවත මේ වගේ වැදගත් වීඩියෝකින් හමුවෙමු. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.